rata itam tawa dura dat. Prapati vitamin pavatin bawa pain ham tino. Api dekka wartamana janadhipati tuma baleta ganna visala sangvidhana samuhayak katiyutu kara kiyana karanawa. Etukota e tulin etuma baleta patthela baleta patthicha dawase indala api hituwa me rate me thiyena prashna walata sadharana visudumak labeyi kiyala. Namuth kisindu visudumak labunne adath enna ennama rata prapathara patthela thiyena udaharanayak widire gattot ehema tel mila adu wenakota samanya paribhogika bandha adu wenno one. Apa telmila adu nara, paripongi ke bandol adu ya kui emak naya, hamad ya kma sini tike belu ham, piti tike belu ham, ganna hal tike belu ham, eh hamad ya kma dawasin dawas hilanat atfir patthila tienno. Itu reda rupiah tis dahak padiyara gina, jiwatte je minyak manusia ikut, adveno ikut rupiah asu dahak kanu dahak kita yano, jiwite kata kerana mukut udah naya kita katta ham, rupiah ekasiya wisserati bicca paripukiloeka, adve rupiah adu magane harsi tihak harsi atliak kita veno. Pauke darasal api dekka haisi wisata haisi tirat dia. Iga abet pan rata lagi mila rupiah hatta evesi itu rupiah desiya dakwa asana pramane ker gana mila tino. Itu kota edam ini su rupiah tis dahak karena na samane wetuk tali ke beluah rupiah tis dahak di arahnya jiwatnya cemanusia itu. Ada emanusia rat meki na sahda meki na tielu dewal lalat abiyogal mund dene sidde bela tino. Itu kata orang betul pedih mak sidde velat ne, kau itu kata raja kuna kalpana kerana tu ni, memerlukan jiwat ini kau mesti kira. Ia mak kisi dek mak netit ne, naik yang tepili bandar dek ini mak netit ne, hebat ini mak monoa nuunat. Api dekka pahogi dah asal rupiah laksa deking, metiah meturungi indera di mana beri kiri mak sidde una. Kau api yang ini dek metiah meturungi indera di mana laksa deking beri beri kau tu. Itu kotte eva anu mata kerja ni puluang. Hati janata, pahugi eva kawan, tuladi api dekka, dewante vidiete, metiah meturun telo pahar dino. Itu kotte me pahar di me ngune ahinsa ke minisuta me marah ni terpatu. Api dekka pahugi dasi ke eva barakku barak nittemu edi. Anuradu pure menteri berek marah ni terpat kala. Itu kotte eva ke ahinsa ke minisu eking beli gya. Itu kotte manggaan ni meva minisun ter Daragan ne beri ni sah, tapi minyusu metatir patila teni sah. Andu agar api kini wa sarwa paksi kehoeva, mona atamagel hariweva, andu ag gatnang, e gatta andu. Janata awatu subasah dene salasana ayatne abba awatu patkaran. Janata awatu sahan dene ayatne abba awatu patkaran. Mukod ada janata vita pida awatu lakkela ini ni sah. E tik gatakarake ne gohmar yantan tanipani kahagan minyusu jiwat teno kota. Eke urut tawat maralaya kadang ni betul minyak sungguh urut. Muka deh betul ni light bill, viduli bill, air bill ati. Ena siapa desiya panah kengi terus. Samaan yang hinsa ke minyak surut tu, wedi em wedi bill ati ini. Itu orang balik urut make up itu hitena. Dana pati panti ebising sakas keran lada viduli bill ati kira. Itu kota hinsa ke minyak ati siapa desiya panah kengi viduli bill wedi una ama. Orang tu ada tu istunda he garante ke wedi cetat terus pati lati ni bill ena urut. Tama bill a bin eh bill ena urut monawa keragani dikira tat terus pati lati. Ini betul tak ni me. Api dano andu kewastaan sendangnya no andu kewastaan ni nawini waganti Sri Lanka we raja agam Buddha agam mana tera ya surakshane pohshane rajesatu wagakima kiela. Itu surakshane sah pohshane rajesatu wagakima kiela ti na rate andu kewastaan ti na rate Buddha agam araksha kiri sendang andu agan kriya marga mono aja. Itu kita ikal surakshane sah pohshane kelekan pohshane kelekan samaan ing rakabala agi ni mungkin ikan amma kene kugen daruwe pohshane la bano nang daruwat amma kiri piti kiri tiga diila ika wata wasya ahar pan tiga diila naawala satappola isiru dewal kiri matamai pohshane kerana wa kelekan itu kita anu kewasta ini tiati na pohshane kene kita mukad itu kita pohshane upyog kelekan itu pansalal light bila titam dewanti vidyati hilak dalatin samaan ing kerana none Pansal lalu viharastaan lalu dengan anu kewasta awan itu anu belu waham. Viharastaan lalu viduli bila aing keran none. Aing keran awen wadu mukadikaran. Dan meke dit pansal lalu loko viduli bila beri keran khati itu suudan angkala dengan. Tukota pansal kila kene laba laba naik itu nyakat. Viapari ke madhyastaan nyakat nemi. Rata janata bagi subasah dene sa adyatmi ke sangwar dene. Etikaran pradana mau ayat ini bawa dapat ini viharastaan. Itu orang viharastaan orang dekahan. Viduli bilat mevidire metiame turungi molyakne tu meva ke wedekar nukutte. Itri kali itu lede biksunhan sila ata siddhveno ekko monohari dia patra yakhari arake na pinda baadi gila light bilat ati yakhari denne gila kian tatte patte lati. Ini anisa ane meva ke amanoknya moda wedekaran sarwa paksi ka anduak nang bihivenne.
janata balapurutu enene ibandu sarva paksika anduak balere patkaranna tenisa nayakiyo me widira katiyutu karana kota metiyame durunahama hondara kalpana karanna thone mokoda rate janatawage 76ak singala bauddhaya innawa 124 kata asanna pramanayak anikut jatiyin innawa e jatiyinge aitihasikanu singala bauddhayange aitihasikanu araksha kirima anduwaka wagakimak thiyena bendi sitimak thiyena e viharasthana wala pamanak neme palliyak gattat kovilak gattat ewa eth me viduli bilata ara me nomile subasadana nomile laba dima samai ara poshane kiyana karanawa thulli adang wenne dan nomile laba dena kene danatath aya karanawa eka dewanta widira aya karahama kohomada viharasthana nadath wenne kiyana karanawath api me welaye rate palakayangen ahanna one nisa mekata wahama kriyaatmaka gana paridi aanduwa saakatcha karala wahama e wenuwen kriyaamargayak ganna kiyana karanawath me welaye matak karana e wage me rate janathawage ahinsaka janathawa Eminisu jiwat tenne bahuke dawasala bohoma amaruwen jiwat thune igawata api dakka den hadisiye ledek karagena rewill ekara nakgotth ehema rupiyal 100 ta giyapu palaweni gaastuwa rupiyal 220ak karala thiyena. Etukota menne me tattwa walata pat wela thiyena e nisa mewa pilibandawa adheekshanayak karala niyamanayak karala mewa kohomada wedi wennone adu wenakota kohomada adu wennone kiyana karanawa samaajigatha karanna kiyana karanawa matak karana. E vitarak neme ara laksha dekaka indana deemanawak labunane metiyame thurunta. එතකොට ඒක දැන් කොලේ යටින් ගහලා දැන් ඉස්සල සමාජගත වුණා දැන් යටින්ම ඒක බෙදාගෙන බෙදා ගන්නවද කියලා කාරණාවත් අපි අහන්න ඕනේ පාර්ලිමේන්තුවෙන්. එතකොට එහෙම බෙදනව නම් එතකොට වැඩි දැන් ඉන්ධන මිල වැඩි වෙච්ච නිසානේ මේ කිලෝමීටර් ලක්ෂ දෙක වැඩි උනේ. මැතිඅම තුන දෙන දීමනාව. එතකොට ඉන්ධන මිල පහල යනකොට කොහේ අඩු වෙනකොට ඒ ලක්ෂ දෙක අයින් කරන්න එපාය. එහෙම ප්‍රකාශයක් අපි දැක්කේ නේ. අනික් කාරණාව තමයි දැන් ලෝක වෙළඳ ඵලයේ ඉන්ධන මිල තුන තෙල් බැරල් එකක් ඩොලර් 130කට 130ට 150ට ඒ වගේ ගානකට ගියා. දැන් ඩොලර් 70කට ආසන්න ප්‍රමාණයකට අඩු වෙමින් පවතිනවා. එතකොට අඩු වෙනකොට වැඩි වෙන්න ඕනේ ක්‍රමවේදයක් තමයි මිල සූත්‍රය කියලා කියන්නේ. අඩු වෙනකොට අඩු වෙන්නත් ඕනේ මිල සූත්‍රය අනුව. දැන් මේකේ වෙලා තින්නේ වැඩි වෙන මිල සූත්‍රයක් මිසක් අඩු වෙන මිල සූත්‍රයක් මේකේ නැද්ද කියන එක අදාළ ඇමතිවරුන්ගෙන් අපි අහන්න ඕන කාංචන ඇමතිතුමාගේ අතුළු ඒ අදාළ බලධාරීන්ගෙන් අහන්න ඕනේ මේක අඩු වෙනකම් මිනිස්සු බලාගෙන හිටියා. ඒ නිසා මේ වගේ දේවල් බොළඳ කතා කියලා මිනිස්සු රවට්ටන්න සිද්ධ කරන්න එපා. මිනිස්සු මේ කේන්තියෙන් ඉන්නේ ඒ කේන්තිය තව තවත් දෙගුණ දෙගුණ කරගන්න කටයුතු කරන්න එපා කියන කාරණාවත් මැති ඇමතිවරුන්ට අපි මතක් කරනවා. මොකද ජනතාවගේ ස්වාධිපත්‍ය වූ පරම බලය උපයෝගී කරගෙන තමයි ඔබතුමාලා ඔතන පත් වෙලා තියෙන්නේ. ඔබතුමාලා මේ තත්ත්වයකට එනකොට ඔබතුමාලා සමාජ වෙනුවෙන් දීපු කාරණා තියෙනවා. මේ තමන්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශයක් ඉදිරිපත් කළා තියෙනවා. ඒ ප්‍රතිපත්ති ප්‍රකාශය තුල පොඩ්ඩක් කියවලා බලන්න මේ වගේ දේවල් අන්තර්ගත වෙලාද කියන කාරණාවත් එමෙතියම තුරට මතක් කරගන්න කියන කාරණාවත් මේ වෙලාවේදී විශේෂයෙන් මතක් කරනවා. අනික් කාරණාව තමයි මේ LTT ඩයස්පෝරාවේ ලංකාවේ නිත්‍ය නියෝජිතයා ලංකාවේ ප්‍රධානියා පෞගේ දවසකදී අරගලය තුල ක්‍රියාකාරීව වැඩ කරපු නිමලන් කියන පුද්ගලයා නිමලන් කියන ඒ අදාළ කෙනා ප්‍රකාශයක් කරලා තිබුණා මේ එතුමා මේ දෙමළ සන්දානේ දෙමළ සන්ද නැත්නම් මේ දෙමළ ඩයස්පෝරාවේ තියෙන සංවිධාන හයක් ඇතුළු දෙමළ දරුණු ගණයේ අපරාධකාරයෝ 300 ගණනක් නිදහස් කරන්න වර්තමාන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්කත් ඒ වගේම අමාත්‍ය විජේදාස රාජපක්ෂ මහත්මයාත් එක්කත් සාකච්ඡා කළා කියලා. එතකොට මේ කොහේද මේ සාකච්ඡාව කළේ? මේ රටක් එක්කනේ සාකච්ඡා කරන්නේ පෞද්ගලිකව ගෙදරක නිමලන් මහත්තයාගේ ගෙදරයි ඒගාවට රනිල් වික්‍රමසිංහ මහත්තයා ජනාධිපති වෙන්න ඉස්සෙල්ලයි එතුමන්ලා දෙන සාකච්ඡාවක් කරගත්තා නම් ඒක කුස්සිය සාකච්ඡාවක් වෙන්න පුළුවන්. හැබැයි රටේ ජනතාවගේ පරමාධිපත්‍ය බලය ලබාගත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ගියාට පස්සේ ඒ වෙනුවෙන් පොහොට්ටුවෙන් පත් කරගන්න ජනාධිපතිවරයා තමයි රනිල් වික්‍රමසිංහ මහත්තයා කියලා කියන්නේ. එතකොට එතුමා එක්ක සාකච්ඡාවක් මේ දෙමළ ඩයස්පෝරාවේ ඉන්න නිමලන් මහත්තයා කරා නම් ඒක කොහෙදද කරේ? අපි දැක්කේ නැහැ කිසිම මාධ්‍යයකදී එහෙම සාකච්ඡාවක් තියෙනවා කියලා. ඒක විනිවිද භාවයක් තියෙන මේ රටක් එක කරන ගනුදෙනුවක් නේ. එතකොට රටක් එක විතරක් නෙමෙයි මේක ඇවිල්ලා නීත්‍යානුකූලව ගනුදෙනුවක් නේ. එමනම් ඉතින් දැන් මේ එතකොට අධිකරණයට කරුණු වාර්තා කරන ජනාධිපතිවරයාට සිද්ධ වෙනවනේ. මොකක් සඳහාද? ලංකාවේ තියෙන දෙමළ ඩයස්පෝරාවට සම්බන්ධ දෙමළ සංවිධාන තහනම් දෙමළ සංවිධාන හයක් බ්‍රිතාන්‍ය ගෝලීය සංසදයේ දෙමළ සංසදයේ ඇතුළු සංවිධාන හයක් තහනමින් ඉවත් කරනවා. එතකොට මේ තහනම් කරන්නේ මොකක් නිසාද? මේ රටේ වසර 30ක සාපලත් යුද්ධයක් තිබුණා. ඒ යුද්ධයෙන් විශාල ප්‍රමාණයක් මරණයටපත් වුණා. අපේ රටේ ආර්ථික මර්මස්ථාන සියල්ල කඩා වැටුණා. කඩා වැටෙන තත්ත්වයට පත් කළා.
evita rakne me upadin ini daruwa pawa binasa karana tattwayata me LTT trastavade kriyaatmaka una. E kriyaatmaka wima wasara gananawa kape soldaduwa tamange dahadiya kapa kapa karala le kandula me maha polowata patida karala me rata ekiya rajya bawata pat karaganna katiyutu kala. Etukota e katiyutu karapu ranawiruwanta binasa kirimak ounge gelasindaak damima kriyaawaliyak widita thamai api me dakinne. Etukota demala sandane sahanang vechcha demala sangvidhana hayak nawata tahanan vivath karanna katiyutu karaa kiyala kiyanne kohomada saakatcha kale. Etukota edigara Vijayadasa Rajapaksa mahatmaya gen uthanawa obuthumat ekka saakatcha kala kiyala kiyana kohedi deeka saakatcha kale. Etukota obuthumalla e Nimalan mahatyata පෞද්ගලික කොහේ හරි සාකච්ඡා කරන්න පුළුවන් එතුමාට ස්වාධිපත්‍ය වූ බලයක් පරම බලයක් මේ රටේ ජනතාව දීලා නැහැ. හැබැයි එයා LTT එක නියෝජනය කරන කෙනෙක් විදිහට එයාට ඕන තැනක සාකච්ඡා කරන්න පුළුවන්. හැබැයි රටේ ජනතාවගේ පරමාධිපත්‍ය බලය ලබා ගත්ත රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාටවත් ඒ කියන්නේ පොහොට්ටු වෙන්නේ පත් වෙලා තියෙන. ඒක පොහොට්ටු වට ඡන්ද දීලා තියෙන ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට දීපු ඡන්දය ඒ ඡන්දේම තමයි රනිල් වික්‍රමසිංහ මහත්මයාට පොහොට්ටු වෙලා ලබා දීලා ජනාධිපතිවරයෙක් බවට පත් කරේ. එතකොට ඔහු ජනතාවට වගකීමෙන් බැඳී සිටිනවා. ජනතාවගේ පරමාධිපත්‍ය ආරක්ෂා කරන්න බැඳී සිටිනවා. ඒ බැඳී සිටින නායකයත් එක්ක සාකච්ඡා කළා නම් කොහෙදද මේ දෙමළ සං මේ ඩයස් තහනම් සංවිධානත් එක්ක සාකච්ඡා කළා. නිමලන් මහත්තයත් එක්ක සාකච්ඡා කළේ. ඒතොර රනිල් වික්‍රමසිංහ එහෙම මහත්මයා එයත් එක්ක සාකච්ඡා කළා. පෞද්ගලිකව කොහොමද රටේ තියෙන ත්‍රස්තවාදී සංවිධානයක් ඒ තන සංවිධානයේ තියෙන තහනම් ඉවත් කරන්නේ. එතකොට දරුණු ගණයේ ත්‍රස්තවාදීන් 300 ගානකට වැඩි ප්‍රමාණයක් ඒ හිරෙන් නිදහස් කරන්නේ කොහොමද තීන්දුවක් ගන්න කියන කාරණා මතක් කරන්නේ. එහෙම නැති සාමාන්‍යයෙන් අපිට කියලා ඔය සාකච්ඡා කරලා ඔය සාමාන්‍යයෙන් මිනිස්සු නෙමෙයි මර දරුණු ගන්නේ අපර අපේ හිතවත් මිනිස්සුත් සමහරලාට ඉන්න පුළුවන්නේ ඔය හිරකෙවල් වල ඒ මිනිස්සු නිදහස් කරගන්න බැරි. දැන් මම අද දැක්කා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්මයා අර මිලේනියම් සිටි සම්බන්ධව සිද්ධියේදී එතුමාව පරීක්ෂණ මේ වහම විමර්ශන CID එකෙන් කියලා විමර්ශනය කරන කොහොමද ඔබතුමා මේ මොනවාද වන්මන මේ ගානක් අරගෙන ඒකට කියන්නේ මේ වන්දියක් නෙමෙයි මේ ගානක් අරගෙන පෞද්ගලිකව කතා කරගෙන තමයි ඒ කියන්නේ මිලේනියම් සිටි එකේ ඒ කාන්තාව ඝාතනය කරපු පුද්ගලයා හිරගෙදරින් මරණ දඬුවම් ඉවත් කරන්න කියලා. ඒතකොට ජනාධිපතිවරයෙකුට වුණත් සාකච්ඡා කරන මෙච්චර දෙයක් තියෙනවා නම් ඒතකොට අපි අහනවා කොහොමද රනිල් වික්‍රමසිංහ මහත්මයා දෙමළ මේ දෙමළ ඩයස්පෝරාවේ තියෙන සංවිධාන ටික පෞද්ගලිකව සාකච්ඡා කරලා නිමල මහත්තයත් එක්ක සාකච්ඡා කරලා මේවා නිදහස් කරන්න කටයුතු කරේ. එතකොට බරපතල වැරැද්දක්. එතකොට අපි දැක්කේ මට රටේ ජනතාවට වගකීමෙන් ජනාධිපතිවරයා බැඳී සිටිනවනේ. එතකොට කොහොමද අධිකරණයේ ක්‍රියාමාර්ගවලට ඇඟිලි පැඟිලි ගැහුවේ පෞද්ගලිකව? එතකොට අධිකරණයකට සාමාන්‍යයෙන් ඇඟිලි පැඟිලි ගහන්න බෑනේ. ඒක අපි දන්නවනේ ආණ්ඩුක ව්‍යවස්ථාවේ තියෙනවා විධායක ව්‍යවස්ථාදායක විධායක සහ අධිකරණය කියන ත්‍රිමූර්තියක්. මේ තුන මත සංවර්ණ තුලන මූලධර්මයට තමයි මේ කියන රටක් පාලනය වෙන්නේ. එතකොට එකින් එක මේ මේ යම් කිසි කෙනෙකුට නම්‍යශීලී වුණොත් එතන රටේ ස්වාධිපත්‍ය හෝ ජනතාවගේ පරමාධිපත්‍ය ආරක්ෂා වෙන විදියක් නැහැ. ඒ නිසා අපි මතක් කරනවා කොහොමද අධිකරණයට එතකොට බලපෑමක්ද කරේ. එතකොට අධිකරණයට බලපෑම කළ තියෙන ව්‍යංගයෙන් කවුද? නිමලන් මහත්තයා. එතකොට මේ දෙමළ ඩයස්පෝරාව නියෝජනය කරන දෙමළ මේ නිමලන් මහත්තයා කියන මම පෞද්ගලිකව ජනාධිපති රනිල් වික්‍රමසිංහත් එක්කත් සාකච්ඡා කළා. විජේදාස රාජපක්ෂ මහත්මයා අධිකරණ ඇමතිවරයත් එක්ක සාකච්ඡා කළා. එතකොට ඒ දෙන්නත් එක්ක පෞද්ගලිකව සාකච්ඡා කරලා අපිටත් බැරිද දන්නේ වෙලාවක් අරගෙන ඉවරලා මේ කවුද විජේදාස රාජපක්ෂ මහත්තයාගෙන් මේ අහල ඉවරලා එතුමාගෙන් අපිටත් මේ මොන මොනව හරි කරගන්න පුළුවන් දන්නේ නැහැ. අධිකරණයට විනිසුරුවරු පත් කරගන්න පුළුවන් ඒ දන්නේත් නැහැ. ওই විදිහට යනකොට ඒක පෞද්ගලිකව මේ ඩයස්පෝරාවේ ඉන්න කෙනෙකුට ඇවිල්ලා මේ විදිහට කරන්න පුළුවන්. ඒ නිසා මේක වරපතල වැරද්දක්. ඒ නිසා මේ ප්‍රකාශය තුල එක්කෝ අපිට කියන්න ඕන රනිල් වික්‍රමසිංහ මහත්මයා එතුමත් එක්ක පෞද්ගලිකව සාකච්ඡාවක් කළා. මොකද රටේ ජනතාවට නෙමෙයි කියන්න ඕනේ. ඊගාවට අධිකරණ ඇමතිවරයා විදිහට විජේදාස රාජපක්ෂ මහත්මයාත් එක්ක මේ නිමලන් මහත්මයා සාකච්ඡා කළාද කියලා එතුමන්ලා කියන්න ඕනේ. විජේදාස රාජපක්ෂ මහත්මයා කියන්න ඕනේ. එහෙම නොකරනම් කරේ නැහැ කියලා කියන කාරණාවත් කීම ඒ සමාජයට වගකීමෙන් බැදී සිටින ඔබතුමන්ලා ඒ ක්‍රියාමාර්ග ගන්න. ඒ නිසා මේ වෙනතුරු අපි දැක්කේ නැහැ මේවට උත්තරයක් සපයලා තියෙන ජනාධිපතිවරයා හෝ විජේදාස රාජපක්ෂ අධිකරණ ඇමතිවරයා මේ පිළිබඳව ප්‍රකාශයක් නිකුත් කළ නැහැ. ඒ නිසා ඒක බරපතල වැරැද්දක්. මොකද රටේ ජනතාව නොමග යවන්න එපා. රටේ ජනතාවගේ පරමාධිපත්‍ය බලය කෙනෙකුට අරගෙන ඒක හැල්ලුවට ලක් කරන්න, එහෙම නැත්නම් ඒක අන්සතු කරන්න, ඒක නැත්නම් ඒව අවභාවිතා කිරීම කියන්නේ බරපතල වැරැද්දක් කියන කාරණාව විශේෂයෙන්ම මතක් කරනවා.
Iti enisa me demala diaspora vitira sangvidhana tika tahanan kirim pilibandawa anik karanawa thamai arakshaka amatyanshen thamai me pilibandawa nivedana nikut wenne. Etukota api ahanne dan me megollo ewillla adisila sampada me sankhyata me sill aragenada me kiyana demala diaspora ave hitapu me mokada hirakarayo 300 ganan nidahas karanne. එතකොට ඒගොල්ලෝ එකඟතාවයකට පත් වෙලා තිනවද මින් මත්තේ කවදාවත් මේ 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 දෙමළ සංදා මේ මේ කියන දෙමළ සංවිධාන 3 6 මේ මේ බ්‍රිතාන්‍ය ගෝලීය දෙමළ සංසදය ඇතුළු සංවිධාන 6 මින් මත්තේ අයි කවදාවත් ත්‍රස්තවාදී ක්‍රියාවක් සිද්ධ කරන්නේ නැහැ කියලා පොරොන්දු වෙලා තිනවද එහෙම කරනව නම් ඒ වෙනුවෙන් ගන්න පුළුවන් ක්‍රියාමාර්ගය මොකක්ද මේකද රටේ ජනතාවක් පාවා දෙන්න එපා මොකද ඔය කියන මැටි ඇමතුරු නෙමෙයිනේ යුද්ධයක් වුණාම කියලා තමන්ගේ ජීවිතය කැප කරගෙන කටයුතු කරන්නේ රටේ ජනතාව වෙනුවෙන් කැප කරන්න සිද්ධ වෙලා තිනවා රණවිරුවන්ට සිද්ධ වෙලා තිනවා තමන්ගේ ජීවිතය පරදුවට දින සටන් කරලා මේ රට බේර ගන්න ඒ නිසා එහෙම බේරගත රටක් කෙනෙකුට තමන්ගේ හිතු මතේ ගිහිල්ලා මේ දෙමළ සංධානයේ තියෙන ඔය ත්‍රස්තවාදී සංවිධානයක තියෙන සංවිධාන වල තියෙන ආරක්ෂ මේ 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 රකවරණේ නැත්තම් මේකට තියෙන නීතිමය ක්‍රියාමාර්ග ඉවත් කිරීම බරපතල වැරද්දක් කියන කාරණාව මතක් කරන අපි දන්නවනේ බ්‍රිතාන්‍ය මේ මේ ජර්මනියේ නාසිවාදය පරාජය කරාට පස්සේ නාසිවාදය පිළිබඳව ලියවිච්ච පොතක්වත් ජර්මනියට ගෙනියන්න බෑ ඒක ඒක තියෙන ඒක රටේ නීතිය ඒ නිසා අදත් නාසිවාදය කියන අපමල් රේණුවකවත් වචනයක්වත් ඒ රටේ කතා කරන්නේ ඒ නිසා ත්‍රස්තවාදයක් පිළිබඳව බියක් ඒගොල්ලෝ නැහැ ඒ වගේ තමයි අපේ රටේ ලෝකෙම කිව්වනේ ලෝකෙම කිව්වා මේ ත්‍රස්තවාදය නිමාවටපත් කරන්න බෑ ඒ නිසා මේගොල්ලෝ ඉල්ලන ඉල්ලීම් ටික දෙන්න කියලා එහෙම කියද්දී රටේ නායකයෝ විශේෂයෙන්ම ඔය මහින්ද රාජපක්ෂ මහත්මයාත් ඒ වගේ හිටපු ගෝඨාභය ආරක්ෂක ලේකම්තුමාත් අපි ඒ වෙලාවේදී සතුටු වෙන එතුමන්ලා ගත්ත ක්‍රියාමාර්ගය පිළිබඳව තමන්ගේ ජීවිත පරදුවට තබලා ඒ කාරණාව ගත්තා අපි මේ එතුමන්ලා සුද්ධ කරන්න යනව නෙමෙයි නමුත් ඒ ගත්ත ක්‍රියාමාර්ගය නැව ඒ ඒ ආරක්ෂා කරගත් රට සාපලත් යුද්ධයක් 60,000කට වැඩි ප්‍රමාණයක් අපේ තරුණ සොල්දාදුවෝ තමන්ගේ ජීවිතේ පූජා කරන්න සිද්ධ වුණා මේ මව් මේ ඒකීයභාවය වෙනුවෙන් ඒ නිසා එහෙම කරපු ඒ සොල්දාදුවෝ අවඥාවට නැත්තම් අපහසුතාවයට පත් කළා වුන් විනාශ කිරීම සඳහා ගත්ත ක්‍රියාමාර්ගයක්ද කියන කාරණාව මේ වෙලාවේදී අපි විශේෂයෙන් විමසනවා ඒ විතරක් නෙමෙයි මේවට වගකීම බාරගන්නේ රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශය මින් මත්තේ නැවතත් එල්ටීටීක් ආරම්භ වුණොත් ඒ වගකීම බාරගන්නේ ඔය කියන නිවේදනය නිකුත් කරපු අත්සන් කරපු අයද රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශය කවුද ඒ බාරගන්නේ කියන කාරණාව රටේ ජනතාව දැනුවත් කරන්න කියලා කාරණාවත් අපි ඒ රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශයට කියනවා ඒ විතරක් නෙමෙයි මොකද රටේ ජනතාවට උත්තර දීමට මේ ආයතන බැඳී සිටිනවා කියන කාරණාවත් මතක් කරන්න ඕනේ උණුසුම් පුවත් දෙසරින් දැනගන්න ලක්දෙරණ අපිව subscribe කරන්න. වීඩියෝවට like කරන්න, comment කරන්න, share කරන්න, අමතක කරන්න එපා.